මේ දවස්වල ගොඩක් කට්ටිය කතා කරන දෙයක් තමයි මේ Temu app එකෙන් ප්‍රී ඕඩර්ස් ගන්න පුළුවන්ද කියලා. ඇත්තටම මේ Temu app එකෙන් ප්‍රී ඕඩර්ස් ගන්න පුළුවන් අයිටම් හතරක්. ඉතින් මං අද ඔයාලට ඒ ගැන තමයි කියලා දෙන්න යන්නේ. මුලින්ම Play Store එකට ගිහිල්ලා මං දැන් Temu app එක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් ඇත්තටම මේ දවස්වල ගොඩක් කට්ටිය කතා කරන දෙයක් තමයි මේ Temu app එකේ ප්‍රී ඕඩර්ස් ගන්න පුළුවන්ද කියලා. ප්‍රී ඕඩර්ස් ගන්න පුළුවන් ඉස්සෙල්ලා අයිටම් තුනක් පුළුවන්කම තිබ්බා. දැන් අයිටම් හතරක් කරලා තියෙනවා. ඉතින් කිසිම මුදලක් ගෙවන්න ඕනේ නෑ මේකෙදි ප්‍රී ඕඩර්ස් ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ප්‍රී ඕඩර්ස් කරගෙන මේ සාමාන්‍යයෙන් මේක මේ ලොකු මුදලක් සාමාන්‍යයෙන් 14,000ක් වගේ මේ ප්‍රී ඕඩර්ස් ගන්න පුළුවන් අයිටම් සාමාන්‍ය හොඳ මුදලකට වටින දේවල් තමයි මේගොල්ලෝ මේ ප්‍රී ඕඩර්ස් ගන්න පුළුවන් හැකියාව දීලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලා මෙතන සයින් අප් වෙන්න ඔයාලගේ Gmail එකෙන්. මං දැන් මගේ Gmail එක මේ විදිහට දීලා මං සයින් අප් වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන එනවා මේක කන්ෆර්ම් එක මේ හරියට හදන්න තියෙන්නේ මේක මේ කෑලි එකතු කරලා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඒක සක්සස් කරගන්න. හරි, දැන් මේ තියෙන මගේ Temu app එක. දැන් මේ විදිහට ඔයාලට Temu app එක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒත් ඔයාලට මේ දැන් Temu app එක දැන් ඒ ෆ්‍රී දෙන එක අයින් කරලා තියෙන්නේ. හරිද? දැන් මේ ෆ්‍රී දෙන ලින්ක් එක එයාලා දැන් මෙතන ඩිස්ප්ලේ කරලා තමයි මේ Temu app එකේ මේක Temu app එකට ගියාට පස්සේ මේ මැදට මේ හැරෙට එන්න එයාලගේ ෆ්‍රී ගිෆ්ට් කියලා එකක් තිබ්බා. දැන් ඒක අයින් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ මං දාලා තියෙන ලින්ක් එක ඔයාලට ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට ෆ්‍රී පුළුවන් මේ ඔයාලට අයිටම් ටික බයි කරන්න. ඉතින් ඔයාලට දැන් මේ Temu app එකේ දේ බලා ගන්න නැහැ. දැන් ඔයාලට අපිට දැන් ඔයාලට පුළුවන් මේ පල්ලෙහා මං ලින්ක් එකක් දාලා තියන්නම්. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලා ඒක ටච් කරලා ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ෆ්‍රී අයිටම් ටික බයි කරගන්න. ඉතින් මං දැන් ඒ ලින්ක් එකෙන් කොහොමද යන්නේ කියලා මං දැන් ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන ලින්ක් එක මං මේකෙන් ගිහිල්ලා පෙන්නන්නම්. හරි, ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ෆ්‍රී ගිෆ්ට් කියන එක පෙන්නන්න. ඊට පස්සේ ඔයාලගේ මෙතනින් ස්පින් ගන්න යන ස්පින් කරන්න ගන්න ඔයාලගේ ෆෝන් නම්බරේ මෙතන ඔයාලා දෙන්න ඕනේ. ඔයාලගේ ෆෝන් නම්බරේ දීලා ෆෝන් නම්බරේ දීලා මේක වෙරිෆිකේෂන් කෝඩ් එක ආවට පස්සේ මේක වෙරිෆයිඩ් කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ වෙරිෆිකේෂන් කෝඩ් එක ආවා. මේ විදිහට වෙරිෆිකේෂන් කරගන්න ඕන ඔයාලා. හරි. ඊට පස්සේ මේක ස්පින් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ තැඹිලි පාට එක තමයි එන්නේ. ඒක මොකද ඒක ගොඩක් මං try කරලා තියෙනවා. ඒක ඒ විදිහටම තමයි එන්නේ. හරි. දැන් ඔයාලට මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙතනින් ඔයාලට ලක් එක තෝරන්න තියෙන ලකි එක. ඔයාලා කැමති එකක් මේකේ තෝරගන්න. හරි. ඔහොම බලා ගන්න පුළුවන් ඔයාලට ෆ්‍රී ගිෆ්ට් හතරක් ඔයාලට ඔඩර් කරන්න හැකියාවක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අරකේ පෙන්නුවේ නැහැ. මේකේ පෙන්නනවා ඔයාලට මේ ඔක්කොම 0 තියෙන්නේ. ඩොලර් බිංදුවයි. ඉතින් මෙතන RC car තියෙනවා, මෙතන මේ JBL තියෙනවා, ඕනේ අයිටම් එකක් ඔයාලට මෙතනින් දාගන්න පුළුවන්. මේ කැමරා තියෙනවා, වොච් තියෙනවා, ඉයර් බටන් තියෙනවා, ගොඩක් දේවල් මේකේ තියෙනවා ෆ්‍රී අයිටම්. ඉතින් මෙයා මේ ඩොලර් ලොකු ගාණක් සාමාන්‍යයෙන් ලංකාවේ මුදලෙන් රුපියල් 5000 15000ක වටින බඩු හතරක් තාම මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාව මග අරගන්න එපා, පුළුවන් තරම් ඔයාලා try කරන්න. ඉතින් ඔයාලට මම මේ කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලා ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට මේ පේජ් එකට යන්න පුළුවන්. ඔයාලා එකෙන් ගිහින් ඔයාලගේ මේ පේජ් එක try කරලා ඔයාලගේ ටික ඔයාලගේ අයිටම් හතර සිලෙක්ට් කරගන්න. හරි, මං දැන් මෙතනින් මං අයිටම් හතර සිලෙක්ට් කරලා පෙන්නන්නම් මේ කොහොමද වැඩේ කරගන්නේ කියලා. මං මේ RC car එක තෝරගන්නවා. ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් එකක් කියලා ඇඩ් වෙලා තියෙන පෙන්නනවා. ඊට පස්සේ ආපහු මං තව එකක් දාගන්න. ඉතින් ඔයාලට මේ කිසිම කේස් එකක් නෑ, මේ කිසිම අවුලක් නෑ ඔයාලට. දැන් මෙතන වයිට් මේක මං දාගන්නවා. ඔයාලට කිසිම අවුලක් නෑ, මේකෙන් ගිහිල්ලා ඔයාලට ඕනේ දේ ඕන විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතන කැමරාවක් තියෙනවා, බලමු කැමරා එක.. කැමරාව අවුලක් නෑ. ඒකත් මං සිලෙක්ට් කරගන්නවා. මං දැන් තුනක් සිලෙක්ට් කරගත්තා. තව එකක් තියෙනවා මට. මං ඒකටත් දැන් මොකක් හරි දාගන්නවා. මේක ඔයාලට ඕනේ අයිටම් එකක් තියෙනවා. ඔයාලට ඕනේ වෙලාවක් අරගෙන මේ දේ ඔයාලට ඔයාලගේ අයිටම් හතර තෝරා ගැනීමේ හැකියාවක් තියෙනවා. මම මේ 3D මේක දාගන්නවා. හරි. ඒකත් ඒ විදිහට දාගත්තට පස්සේ මෙතන පික් දීපුවම මගේ අයිටම් හතර ෆිල් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඔයාලගේ ඇඩ් එක, ඒ කියන්නේ ඔයාලගේ මෙතන ඇඩ්‍රස් එක ඇඩ් කරන්න, ඔයාලගේ ඇඩ්‍රස් එක ඇඩ් කරන්න මෙතනින් ඔයාලගේ සිටි, ඒ කියන්නේ ඔයාලගේ පළාත දෙන්න මෙතනින්. ඊට පස්සේ ඔයාලගේ ටවුන් එක දෙන්න, හෝම් ටවුන් එක. ඊට පස්සේ ඔයාලා මෙතනින් ටවුන් එක දෙන්න, ඔයාලා ළඟම ටවුන් එක. ඊට පස්සේ ඔයාලා පොස්ටල් කෝඩ් එක දන්නේ නැත්නම් ඔයාලා Google එකේ සර්ච් කරලා පොස්ටල් කෝඩ් එක හොයාගන්න පුළුවන්. ඔයාලා පොස්ටල් කෝඩ් එක දන්නේ නැත්නම් ඔයාලා Google එකට යන්න. Google එකට ගිහිල්ලා ඔයාලගේ ටවුන් එක සර්ච් කරන්න. දැන් මම මගේ ටවුන් එක සර්ච් කරලා මේ මං දැන් පොස්ටල් කෝඩ් එක සර්ච් කරපුවම බුත්තල කියලා ගහපුවාම ඔයාලා ටවුන් එක ගහපුවම පොස්ටල් කෝඩ් කියලා එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ උඩින්ම පොස්ටල් කෝඩ් එක එනවා. 91 100. ඔයාලටත් මේ විදිහට ඔයාලා සර්ච් කරොත් ඔයාලටත් ඔයාලගේ පොස්ටල් කෝඩ් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ ෆස්ට් නේම් ලාස්ට් නේම් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් නම්බර් මෙතන ඔටෝමැටිකලි ඇඩ් වෙලා තියෙනවා. ඔයාලා දැන් දීපු හින්දා ඔයාලා මෙතන සේව් දෙන්න. මෙතන එයාලා අහනවා ඔයාලගේ ඇඩ්‍රස් එක එඩිට් කරන්න ඕනද කියලා. ඊට පස්සේ ඔයාලා එඩිට් නම් එඩිට් කරලා දෙන්න, නැත්නම් ඔයාලා යට එක දීලා ඔයාලා සේව් කරගන්න. හරි, ඔයාලගේ ඇඩ්‍රස් එක හරි මෙතන දැන් කන්ෆර්ම් ඇඩ්‍රස් දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ටිකෙන් ටික ඔයාලගේ එකට එකතු වෙනවා කොයින්ස් වගේ ඒවා. දැන් මේක මගේ ටෝටල් බැලන්ස් එක ඇවිල්ලා තියෙනවා ඩොලර් 24යි. ඒ කියන්නේ මං ඩොලර් 24ක ටිකක් තමයි මම මෙතන ඇඩ් කරලා දෙන්නේ. මෙතන ඔයාලා ටෝටල් එක බලා ගන්න පුළුවන්. මම ඩොලර් 24ක අයිටම් කෑලි හතරක් තමයි මෙතනට අදාළ තියෙන්නේ. ඉතින් ඒ ඩොලර් 24 මෙයාලා කොයින්ස් වලින් පුරවනවා ටික ටික ටික. එයාලා අපේ එක එක ටාස්ක් දීදී එයාලා ඒක කොයින්ස් අපිට දෙනවා. ඒවා එකින් එකට යද්දි මෙතන ඔයාලා බල බල මේක පිරීගෙන යනවා. ඉතින් එයා ලස්සන ඉමේජ් වලින් අපි අයිටම් එක තෝරගත්ත අයිටම් එයාලා පෙන්නනවා එකින් එකට. ඔයාලා මෙතනත් ඔයාලගේ ස්පින් කරන්න අවස්ථාවක් එනවා. ඉතින් ඒක ඔයාලගේ ලකි එක අනුව ඔයාලට හම්බ වෙනවා කොච්චරක්ද කියලා. ඉතින් එතනින් මට ඩොලර් 11ක් හම්බ වුණා. තව ඩොලර් 10ක් මං හොයාගන්න ඕනේ. ඔය විදිහට එයාලා එකින් එකට දෙනවා, එයාලා ටාස්ක් දෙනවා, අපි ඒවා කම්ප්ලීට් කර කර යන්න ඕන ඉස්සරහට. ඩොලර් එකක් හම්බුණා. තව ඩොලර් 8ක් තියෙනවා. ඉතින් එයාලා මෙතන ෂෙයා කරන්න කියලා තියෙනවා. ඉතින් මං දැන් මෙතන WhatsApp එක තෝරාගෙන මං දැන් මේක ෂෙයා කරනවා. ඔයාලා කැමති එක්කෙනාට කැමති කට්ටියට ඔයාලා තෝරගන්න, ඔයාලා යාළුවන්ට ඔයාලා ෂෙයා කරන්න. ඔයාලා එහෙම ෂෙයා කරලා පස්සේ ආපහු බැක් වෙන්න. ඊට පස්සේ බැක් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආපහු ඔයාලට අපිට පොඩි ඩොලර්ස් ප්‍රමාණයක් එකතු කරලා තියෙනවා. ආයෙ ඩොලර් එකක් හම්බුණා. ඊට පස්සේ මෙතන ඕකේ දෙන්න. තව ඩොලර් 7ක් තියෙනවා. තව ඩොලර් එකක් හම්බුණා. ඉතින් මෙතන ෂෙයා දෙන්න ආපහු ආයෙ ඔයාලට පුළුවන් මෙතනින් ආපහු WhatsApp එක ඔයාලට ෂෙයා කරන්න මේක. ඔයාලා මේක මේ ෂෙයා කරන්න ඕන කෙනෙක්ට එහෙම ප්‍රශ්නයක් නෑ. මේක ෂෙයා කරලා ආපහු බැක් වෙන්න. බැක් වුණාට පස්සේ ආපහු ඔයාලට බලා ගන්න පුළුවන් ආපහු ඩොලර් එකක් අපිට හම්බෙලා තියෙනවා. තව 6ක් තියෙනවා. ඔය විදිහට දිගටම අපි කරගෙන කරගෙන යද්දි මේගොල්ලෝ අපිට දෙනවා.. ඩොලර් එකින් එක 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 අපේ ඇකවුන්ට් එකට එකතු කරනවා. අපි ආපහු මේක ෂෙයා කරගමු. බලා ගන්න පුළුවන් ෂෙයා කරනකොට අපිට මේකට ඩොලර් එකතු වෙනවා. ඒතර අපේ මේක ටෝටල් එක අඩු වෙනවා. දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මං ඩොලර් 5ක් අපි හොයාගන්න ඕනේ. ඒක අපි ෂෙයා කරලා තමයි අපිට හොයාගන්න තියෙන්නේ. ඉතින් ඔය විදිහට අපිට ඒ විදිහට ඇඩ්වර්ටයිස්මන්ට් පෙන්නනවා. ඉතින් මෙතෙන් ඉන්වයිට් කරන්න කියලා තමයි කට්ටියට කියන්නේ. හරි, ඔය විදිහට තමා කරන්න තියෙන්නේ. ඔයාලා හොඳට මතක තියාගන්න. දැන් ඔයාලට මුලින්ම Temu app එකට ගියාට පස්සේ ඔයාලට Temu app එකේ ෆ්‍රී ගිෆ්ට් කියලා බලා ගන්න බැරි වෙනවා. ඒ නිසා ඔයාලා මේ පල්ලෙහා තියෙන ලින්ක් එක තියෙන ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි මම කමෙන්ට් සෙක්ෂන් එකේ හරි මම ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලා ඒකෙන් ගිහිල්ලා ඔයාලගේ අයිටම් 4 තෝරගෙන ඔයාලා ඒකෙන් ඔයාලගේ අයිටම් 4 ගෙදරටම ගෙන්න ගන්න ෆ්‍රී. එහෙනම් ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. වෙන ඔක්කොටම ගිහිල්ලා එන්න. ජය වේවා.